guys ඉතින් ඔන්න අද මම ගෙනාවේ unboxing video එකක්. ඉතින් අද කරන්න unboxing එක විශේෂයෙන්ම YouTuber කෙනෙක් නම් එහෙම නැත්නම් videographer කෙනෙක් නම් විශේෂයෙන්ම vlogger කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙන item එකක් තමයි අද මම unbox කරන්නේ. ඒ තමයි DJI brand එකේ තියෙන supreme මෙන්න මේ DJI Ronin SC කියන මෙන්න මේ super gimbal එක තමයි අද අපි unbox කරලා බලන්න හදන්නේ. ඉතින් මේ gimbal එකේ unboxing එක වගේම මේකේ features කොහොමද මේකේ stabilizing features කොච්චර හොඳට වැඩ කරනවද කියලා අද වීඩියෝ එකක් බලමු. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අපි unboxing එකට යන්න කලින් මම ඔයාලට පොඩ්ඩක් explain කරලා ඉන්න මොකක්ද මේ gimbal එකක් කියන්නේ කියලා. ඉතින් gimbal එකකින් සරලවම කරන්නේ විශේෂයෙන්ම videographer කෙනෙක් නම් එහෙම නැත්නම් vlogger කරන කෙනෙක් නම් ඔයාලා ගොඩක් වෙලාවට කැමරාවත් එක්ක ඇවිදිනවා. ඒ වගේම කැමරාව එකකින් ඔයාලා review කරන කෙනෙක් නම් YouTube එකේ ඔයාලා ලස්සන smooth shots කැමරාව එකකින් ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා මේ විදිහට DSLR එකක් කියමු. දැන් මම මේ විදිහට මගේ අතේ තියෙනවා DSLR කැමරා එකක්. මේ DSLR කැමරාවල ඔයා මේ විදිහට අතින් smooth shot එකක් ගන්න try කරද්දි ගොඩක් වෙලාවට ඒක අපිට ගන්න බැරි වෙනවා. මොකද අපේ අත හෙල් වුණොත් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් ෂේක් වෙනවා. ඉතින් ගොඩක් කටියට ප්‍රශ්නයක්. ඉතින් මේ ප්‍රශ්නේ විසඳ ගන්න තමයි gimbal එකක් introduce කරලා තියෙන්නේ. ඉතින් මේ gimbal එකකින් සරලවම කරන්නේ අපි මේ gimbal එකට මේ DSLR කැමරා එකක් mount කරලා පස්සේ අපිට ගොඩක් වෙලාවට ෂේක් වෙන්නේ නැති ගොඩක්ම smooth shot එකක් gimbal එකක් පාවිච්චි කරලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් කතා කරමු අපි කොහොමද gimbal එකක් ගන්නෙ කොහොමද මේ price කොහොමද කියලා. ඉතින් ගොඩක් කට්ටිය කියලා තියෙනවා මගේ කලින් රිවිව්ස් වල මම price කියලා තිබ්බේ නැහැ කියලා. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එකේ මම price උත් කියන්නම් මේ gimbal වල. හරි. gimbals ප්‍රධාන වශයෙන්ම හදන ගොඩක්ම හොඳ quality brand එක තමයි DJI කියන්නේ. ඉතින් ඒකයි මම මේ DJI brand එකේම gimbal එක ගත්තේ. ඉතින් DJI brand එකේ ප්‍රධාන gimbals දෙකක් තියෙනවා. එකක් තමයි DSL කැමරා වලින් specific හදපු gimbals තියෙනවා. ඊට අමතරව smartphone එක fix කරන්න හදපු gimbals තියෙනවා. ඉතින් smartphone එක fix කරන්න හදපු gimbal එකේ price ගැන කතා කරද්දී ඔයාලා දැන් screen එකේ price දානවා. මේක ඔයාලට රුපියල් 20000 රුපියල් 30000 අතර මේ smartphone එක fix කරන්න පුළුවන් පොඩි gimbal එකක් ගන්න පුළුවන්. ඉතින් මම අද ගෙනාවේ ටිකක් ලොකු box එකක තියෙන මෙන්න මේ DSLR එක fix කරන්න පුළුවන් විදිහේ DJI Ronin SC කියන gimbal එක. ඉතින් මේක ඔයාලට රුපියල් 60000 ඉඳන් රුපියල් 70000ක් වගේ price එකකට ගන්න පුළුවන්. රුපියල් 60000 ඉඳන් රුපියල් 70000ක් වගේ price range එක. ඉතින් සමහරවිට මේ COVID situation එක price වැඩි වෙන්න පුළුවන්. කොහොමද සාමාන්‍ය price යන්නේ රුපියල් 70000ක් 80000ක් අතර වගේ තමයි normal සාමාන්‍ය හොඳ DSLR gimbal එකක price බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් DSLR gimbal එකක් කියලා ඒකට phone එකකුත් mount කරන්න පුළුවන්. ඉතින් phone එකක් mount කරන්න හදපු gimbal එකකට අපි DSLR එක mount කරන්න බෑ. හැබැයි DSLR mount කරන්න හදපු gimbal එක අපිට phone එකක් උනත් mount කරන්න පුළුවන්. ඉතින් මම මේ අද unboxing එකට ගෙනාවේ DJI Ronin SE කියන gimbal එක. ඉතින් මේ gimbal එක විශේෂයෙන්ම හදලා තියෙන්නේ DSLR වලට. ඉතින් මොකද මමත් වීඩියෝ කරද්දී පාවිච්චි කරන DSLR කැමරා. ඉතින් මේ විදිහට මගේ B-roll එක shoot කරන්න ගන්නේ මගේ මේ Nikon DSLR එක. ඉතින් ඊට අමතරව මම මේ දැන් වීඩියෝ එක record කරන්නේ මගේ Canon DSLR එකේ. ඉතින් DSLR පාවිච්චි කරන හින්දා DJI සමාගමේ DSLR වලට වෙන් වෙච්ච gimbal එකක් තමයි මම තෝරගත්තේ. ඉතින් අපි ටක් ගාලා unboxing table එකට ගිහිල්ලා බලමු මේ DJI Ronin SC gimbal එකේ unboxing experience එක මොන වගේද කියලා. ඉතින් ඔන්න මම unboxing table එකට දැන් අපි unbox කරලා බලමු මෙන්න මේ DJI Ronin SC gimbal එක. හරි ඉතින් ඉස්සෙල්ලාම box එක ගැන කතා කරොත් මේ box එක ටිකක් අමුතු box එකක් military type box එකක් වගේ තමයි පේන්නේ. ඉතින් මේක ඉස්සරහා අපිට බලා ගන්න පුළුවන් DJI logo එක. box එක අපිට සරලවම බලා ගන්න පුළුවන් ඒ දේවල් ටික විතරයි. ඉතින් අපි දැන් බලමු මේ box එක ඇතුලේ තියෙන්නේ මොන වගේ accessories ටිකක්ද කියලා. හරි ඉතින් අපිට box එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපිට ඉස්සෙල්ලාම පුළුවන් මේක මේ විදිහට unbox කරගන්න. ඉතින් box එක ඇතුලේ තියෙන මෙන්න මේ accessories ටික. ඉතින් අපිට ඉස්සෙල්ලාම හම්බෙලා තියෙනවා DJI එකෙන් මේ විදිහට paperworks ටිකක්. ඊට පස්සේ අපිට මේකේ handle එක හම්බෙලා තියෙනවා. ඒකම පොඩි mini tripod එකක් මේකත් එක්ක හම්බෙලා තියෙනවා. මේ තියෙන අපේ ප්‍රධානම item එක මේක තමයි gimbal mount එක. ඉතින් මේ තියෙන ඒ කොටස. ඉතින් ඊට අමතරව මේකේ අපි smartphone එකට connect කරනවා නම් ඒකට අවශ්‍ය කෑල්ලක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේ කැමරා එක mount කරගන්න අවශ්‍ය මෙන්න මේ කොටසත් මේ විදිහට box එකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව ඇවිල්ලා තියෙනවා මේ විදිහට cables ටිකක්. එකක් එනවා USB type C to type C එකක්. අනිත් එක USB type C to micro USB විදිහට මේ විදිහට cables කිහිපයක්ම අපිට මේකත් එක්ක හම්බෙලා තියෙනවා. ඉතින් accessories විදිහට අපිට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ items ටික තමයි. හරි ඉතින් දැන් මම කරන්න හදන්නේ මේ gimbal එකේ අපිට හම්බෙන accessories ඔක්කොම gimbal එකට mount කරන එක. ඉතින් මම පළවෙනිම කරන්නේ මෙන්න මේ hand hold එක මේ විදිහට මම gimbal එකට connect කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපි tripod එකත් මම මේ විදිහට gimbal එකට connect කරගන්නවා. දැන් අපේ gimbal එක ready. හරි ඉතින් මේ විදිහට gimbal එක mount කරගත්තට පස්සේ අපිට දැන් ඊළඟට කරන්න තියෙන අපේ DSLR කැමරා එක මේකට mount කරන්න. ඉතින් මෙතන තමයි ටිකක් අමාරු වැඩේ තියෙන්නේ. මොකද අපි හරියටම DSLR එක උඩ කැමරා එක balance කරන්න ඕනේ. නැත්නම් අපිට හරියටම ඒකේ තියෙන experience එක ගන්න බෑ. ඉතින් දැන් බලමු මේකට කොහොමද DSLR කැමරා එක mount කරන්න කියලා.
කැමරා එකත් මවුන්ට් කරගත්තට පස්සේ අපේ දැන් වැඩේ සිගියට 90ක් කම්ප්ලීට් අපිට දැන් තියෙන අපි ඉස්සර වැට් එක කරගන්න. ඒ තමයි ඔයාලට දැන් පුළුවන් සාමාන්‍ය විදිහට gimbal එක turn on කරන්න. turn on කළා ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට smooth shot ගන්න. හැබැයි මේ gimbal එකකින් smooth shot ගන්නවට අමතරව තවත් වැඩ ගොඩක් කර හැකියි. මේකේ තියෙනවා joystick එකක්. අපිට පුළුවන් මේ joystick එක පාවිච්චි කරලා අපිට කැමරාව කැමති විදිහට move කරන්න. move කරලා අපිට අවශ්‍ය shot එක ගොඩක් ලස්සනට ගන්න පුළුවන් හැකියාව මේ gimbal එකේ තියෙනවා. ඊට අමතරව මේ gimbal එකේ තව ගොඩක් features තියෙනවා. මේ gimbal එකේ පුළුවන් අපිට smartphone එකට application එකක් පාවිච්චි කරලා smartphone එකෙන් මේ gimbal එකේ හැම දෙයක් कंट्रोल करना ඊට අමතරව අපිට පුළුවන් අපි ගේම් එකක් ප්ලේ කරනවා වගේ අපි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ගයිරොස්කෝප් එක පාවිච්චි කරලා මේ විදිහට ෆෝන් එක මූව් කරද්දි gimbal එකේ මූවමන්ට් වලට අනුව මූව් වෙන්න හදන්න පුළුවන්. මේ වගේ ගොඩක් වැඩ මෙන්න මේ DJI gimbal එකේ තියෙනවා. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය කරන ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න එක. ඉතින් අපිට පුළුවන් සාමාන්‍ය gimbal එකේ තියෙන inbuilt controls වලින් අපිට මේක පාලනය කරන්න පුළුවන්. නැත්නම් wirelessly wifi පාවිච්චි කරලා අපිට පුළුවන් smartphone එකට application එකක් install කරලා මේක පාවිච්චි කරන්න. ඉතින් මේ app එක install කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Apple iPhone එකක ඔයාලට පුළුවන් App Store එකට යන්න, ඔයා Google Play Store පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් Play Store එකට යන්න. Play Store එකට ගිහලා ඔයාලට පුළුවන් සරලවම DJI මේ විදිහට search කරලා ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන මේ application එක තෝරගෙන මේක install කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ gimbal එකයි මේ application එකයි pair කරගත්තට පස්සේ ඔයාලට දැන් පුළුවන් gimbal එකේ හැම දෙයක්ම මේ application එකෙන් control කරන්න. ඉතින් දැන් තමයි මේකෙදි ගොඩක්ම features අපිට තියෙන්නේ wirelessly. අපිට පුළුවන් අපේ phone එකේ තියෙන gyroscope එක පාවිච්චි කරලා හරිම ලේසියෙන් අපි game එකක් play කරනවා වගේ අපිට පුළුවන් අපේ gimbal එක පාලනය කරන්න. ඒ වගේම අපිට පුළුවන් gimbal එකේම තියෙන joystick එකකින් අපිට අවශ්‍ය තැන් වලට මේක move කරන්න gimbal එකේ තියෙන මේ joystick එක පාවිච්චි කරලා ඊට අමතරව අපිට පුළුවන් tracking map හදන්න. ඊට අමතරව පුළුවන් අපිට විශේෂ feature එකක් තියෙනවා. අපි මේ DSLR එක mount කරලා පස්සේ ඊට උඩින් අපි අපේ smartphone එක mount කරලා මේ application එක open කරලා අපිට පුළුවන් AI tracking පහසුකම් මෙතනදී පාවිච්චි කරන්න. ඉතින් මේ AI tracking feature එක පාවිච්චි කරන්න මෙන්න මෙහෙමයි. ඔයා DSLR කැමරා එක උඩින් ඔයාගේ smartphone එක mount කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ app එක open කරගෙන මේකේ තියෙන tracking feature එක enable කරගන්න. ඉතින් මෙතනදී සරලවම වෙන්නේ ඔයා ඉන්න ground එකක වෙන්න පුළුවන්. gimbal එකත් එක්ක ඔයා කැමරා එක mount කරලා තිබ්බට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් tracker point එකක් විතර ඔයාව මාක් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයා ground එක වටේ ඇවිදිද්දි automatically මේ gimbal එකෙන් ඔයා track කරලා ඔයා හැරෙන පැත්තට මේ gimbal එකට හැරෙන්න පුළුවන් මේ AI tracking පහසුකම් පාවිච්චි කරලා. ඉතින් මේ වගේ ගොඩක් features මේ gimbal එකේ තියෙනවා. ඉතින් වීඩියෝ එකක් හොඳට stabilize කරලා වීඩියෝ එකක් ගන්නවට අමතරව තව ගොඩක් features මම මේ කිව්වා වගේ තියෙනවා. ඉතින් හැම දෙයක් ගැන මේ වීඩියෝෙන් කතා කරන්න බෑ මොකද වීඩියෝ ගොඩක් දික් වෙන නිසා. ඉතින් අද මේ quick unboxing එකක් තමයි අපි බැලුවේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ gimbal එකෙන් ගත්ත ගොඩක් smooth shots කිහිපයක්. gimbal එකෙන් ගත්ත shots කීපය වලට මේ විදිහට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් gimbal එක ගැන කතා කරන්න තියෙන මේ දේවල් ටික තමයි මම කියවා වගේ තව ගොඩක් features තියෙනවා මේක ගැන කතා කරන්න. මේක හරියටම කැමරා එකේ gimbal එක pair කරන විදිය, මේක tracking map හදන විදිය, මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මම ඒ ගැන අනිවාර්යෙන් ඉස්සරහා වීඩියෝ එකේදී කතා කරන්න. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. හැබැයි අනිවාර්යයෙන්ම මේකේ තියෙන ඔක්කොම features එකතු කරලා මේක හරියට pair කරන්න කොහොමද, මේකේ තියෙන tracking map හදන්න කොහොමද, AI tracking features පාවිච්චි කරන්න කොහොමද, මේ හැම දෙයක් ගැන මම ඊළඟට වීඩියෝ එකක් අනිවාර්යෙන් අප්ලෝඩ් කරනවා. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඔයාලට අනිවාර්යෙන් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. ඒ වගේම අනිවාර්යෙන් Instagram follow කරන්න. වීඩියෝස් වල behind scenes වගේ ගොඩක් දේවල් ඔයාලට Instagram වලදී බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අපි හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම.